data officer module වල ලකුණු බලාගන්නේ කොහොමද කියලා ගොඩක් අය මගෙන් අහපු ප්‍රශ්නයක්. ඉතින් ඇත්තටම ලකුණු බලාගත්තොත් ඔයාට පුළුවන් A සාමාර්ථයක් B සාමාර්ථයක් ලබා ගන්න. ඔබේ අඩු ලකුණු සම්පූර්ණ කරලා හොඳ සාමාර්ථයක් ඔබට ලබා ගන්න පුළුවන්. ඔබ දන්නවා A සාමාර්ථයක් ලබා ගන්න 90%කට වඩා වැඩි වෙන්න ඕනේ. B සාමාර්ථයකට 80කට වඩා වැඩි වෙන්න ඕනේ. C සාමාර්ථයක් ගන්න 70%කට වඩා වැඩි වෙන්න ඕනේ. D සාමාර්ථයක් 60%කට වඩා වැඩි වෙන්න ඕනේ. E සාමාර්ථයක් ලැබෙන්නේ 50%කට වඩා වැඩි වුණොත්. ඉතින් 50ට වඩා අඩු වුණොත් එහම අපිට සර්ටිෆිකේට් එක ගන්නත් බෑ, ඊළඟ ලෙවල් වලට යන්නත් බෑ. ඉතින් අපි හැම කෙනෙක්ම උත්සාහ කරන්න ඕනේ මේ 90 සීමාව 90ට වඩා වැඩියෙන් ලකුණු ගන්න. ඉතින් මේ 90 ඇවරේජ් එක හැදෙන්නේ ඔබ මොඩියුල් 7ටම ලබා ගන්නා ලකුණු 90. මොඩියුල් 7ට ලකුණු 700ක් ලැබෙනවා 100 ගානේ. ඉතින් ඒ 700න් ඔබ 630කට වඩා වැඩියෙන් ගත්තොත් ඔබට ඒ සාමාර්ථයක් ලැබෙනවා. ඉතින් කොහොමද ඔයාගේ ලකුණු බලාගන්නේ කියන දේ තමයි අද මම ඔයාලට කියලා දෙන්නේ. ඉතින් මේක හරිම ලේසි. ඔබ යන්න මේ දකුණු පස්ස කෙළවරේ මේ ලෝගෝ එක ළඟ තියෙනවා drop down menu එක. මේ ඊතලයේ ක්ලික් කරලා ගියොත් ඔබට දකින්න පුළුවන් grades කියලා මෙතන ටැබ් එකක් තියෙනවා. මේ grades කියන ටැබ් එක ඔබ ක්ලික් කරන්න. ක්ලික් කරාට පස්සේ ඔබට දකින්න පුළුවන් වෙනවා ඔබ ලබාගත් ලකුණු ගාන කීයද කියලා. ඉතින් ඔබට පුළුවන් මේ ලකුණු හැම වෙලාවෙම චෙක් කරන්න. ඉතින් ඔබට පුළුවන් එක මොඩියුල් එකක ක්විස් වාර කීපයක් ඔබට කරන්න පුළුවන්. ඉතින් ඒ වගේ උපරිම ලකුණු අරගෙන මෙන්න මෙතන තියෙන total mark එක. මේ grade එකේ mark එක ඔබ උපරිම 630ට වඩා වැඩියෙන් ගන්න ඔබ උත්සාහ කරොත් ඔබට පුළුවන් ඒ සාමාර්ථයක් ලබා ගන්න. මම හිතනවා ඔබට පැහැදිලි වෙන්නේ නැති කියලා. මේ හැම කෙනෙක්ම මගෙන් අහලා තිබුණ එකක් කොහොමද මේ ලකුණු බලාගන්නේ අපි කියන දේ. ඉතින් මම හිතනවා පැහැදිලි වෙන්නේ නැති. ඔබට සුබ දවසක් ප්‍රාර්ථනා කරනවා.